සුබ සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වෙන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන එන්නේ අතේ අත මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් ගැන. මේ වීඩියෝ එක මුල ඉඳන් ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතෙන කරුණු ගොඩක් ඇතුළත් වෙන නිසා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Nissan EX Saloon car රථයක්. එහෙමත් නැත්නම් Nissan FB15 car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Nissan. මේකේ මොඩල් එක EX Saloon. එහෙමත් නැත්නම් FB15. මේ කාර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2001 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2004 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානය. මේ Nissan FB15 car එකේ ෆොටෝස් දිහා බැලු බැලමටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මිලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Nissan FB15 car එකත් ඒ වගේ එකක්. AC, dual airbags, ABS brake system, power steering, power shutter, power antenna, headrest, armrest, retractable mirror, RPM meter, rear wiper, remote keys, alloy wheel, center lock, TV, DVD, Bluetooth subwoofer වගේ පහසුකම් වලින් මේ කාර් රථය සමන්විත වෙනවා. කාර් රථයට ෆුල් සර්විස් එකක් කරලා තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කරා. වාහනේ බොඩි එක, පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කරා. මේකේ ෆුවල් ටයිප් එක පෙට්‍රල්. කාර් එක තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 1500 cc engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. දැනට මේ Nissan EX Saloon car රථය තියෙන්නේ පස්වන අයිතිකරු ළඟ. තව ඔබට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලි තියෙනවා කියලා. ඉතින් ඔබට සර්විස් වාර්තා බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Nissan FB15 car එක කිලෝමීටර් 2,10,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. මේ වාහනේ තියෙන්නේ අනුරාධපුර ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් වුණත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට සඳහන් කරේ. වාහනේ මිල විදිහට රුපියල් 40,000ක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන් වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 070 562 35 03. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ තියෙන අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි, එහෙනම් මෙයාගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.